අස්සලාමු අලයිකුම්, අයුබෝවන්. ලෝකෙ ඉන්න හැමෝටම. මේක තමයි පේරාදෙණියේ පාලම පල්ලෙහා තියෙන ගඟ, මහවැලි ගඟ. බලන්න කොහොමද තියෙන්නේ කියලා. ගඟ අඩි 20ක් විතර පල්ලෙහාට ගිහිල්ලා වගේ තමයි පේන්නේ මට නම්. හැබැයි ඇත්තටම ගිහිල්ලා තියෙනවා වගේ. ඒ කියන්නේ ගඟ පොඩ්ඩක් ජඹුර වෙලා. පොඩ්ඩක් නෙවෙයි, මං හිතන විදිහට අඩි 5ක් 6ක් 6ට වැඩිය ජඹුර වෙලා වගේ. ඇයි කිව්වොත් මමත් මේ පොඩි කාලේ ඉඳලා දකිනවා මේ ගඟ මෙච්චර ජඹුර නෑ. ඒ වුණාට දැන් සෑහෙන ජඹුර වෙලා මාර විදිහට දැන් බලපු ගමන් අප්පා මොකද්ද කියලා හිතෙනවා. මොනවද දෙයියෝ දීපු දේ අපි බාර ගන්න ඕනේ. ආයෙ ඉතින් මෙහෙම දෙයක් නැතුව හොඳට අපි ජීවත් වෙමු. හිත කැඩෙන්නේ නැතුව ආයෙ නැති වෙච්ච දේවල් රිටර්න් අපි ඒකට මං කියන්නේ මේ හැම මනුස්සයන්ට හිතට ශක්තිය ධෛර්යය අනිවාර්යෙන් ලැබෙන්න ඕනේ. අනිවාර්යෙන් ලැබෙයි. අනිත් අයට පුළුවන් තරම් උදව් කරන්න. ඒක ඇති අපිට අපි අවුරුදු 10කින් 10ක් 15ක් හම්බ කරපු දේවල් ගිහිල්ලා තිබ්බා වුණත් අපේ අතේ දැන් ඒව්වා මොකුත් නැතුව තිබුණත් ඒක එච්චර පරක්කු වෙන්නේ නෑ. අපිට ළඟ ළඟදිම ඒ ප්‍රතිඵලය හම්බෙයි. අපි මනුස්සයෙක්ට උදව් කරා කියන්නේ එයාලගේ රිටර්න් එක අපිට ඒ ප්‍රතිඵල රිටර්න් එක අපි කොච්චර ඉක්මනට පුළුවන්ද එච්චර ඉක්මනට බලා ගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. අයුබෝවන්.